මේ මොකද්ද? අම්මට හුඩු. ඈ? චීත්තයක් ඇඳගෙන කුද වෙන්න. මොකද්ද කියන්නේ? චීත්තයක් ඇඳගෙන කුද වෙන්න. යොහානි කියන්නේ සින්දු කියන යොහානිටද කියන්නේ? ගන්න එපා මට කියලා හොඳේ. වෙලා මූණට තියලා පඩයක් අරන්. යොහානි හංසිකා හෙට්ටිආරච්චි. කවුද? කවුද යොහානි හංසිකා හෙට්ටිආරච්චි කියන්නේ කියන්කෝ? මට ඔයාගේ චූ බොන්න ඕනේ. පප්පි බං. ආ මාව යකෙක් කරගන්න එපා, මාව මෝල් කරන්න එපා. අයියෝ මම යකෙක් කරගන්න එපා, මාව මෝල් කරන්න එපා. මොකද්ද ඔය කරේ කියවන්කෝ. හරි good nice nice brother. ඔව්. යොහානි. ඔව් යොහානි මැණිකේ මගේ හිතේ. ඇඳගෙන කුද වෙන්න. කුද වෙන්න? මට උඹේ රත්තරන් තනපුඩු මිරිකන්න ඕන. මට උඹේ රත්තරන් පපුව ඉඹින්න ඕන. යොහානි හංසිකා හෙට්ටිආරච්චි. මට උඹ තරම් කෙනෙක් නෑ. මට උඹ තරම් තව කෙනෙක් නෑ. උඹ මගේ ජීවිතේ. ආදරේ. උඹට ආදරේ. ටීනා මට උඹ නැතත් මට යොහානි ඕනි. ආ ටීනා. මොකද්ද? මම ප්‍රේම් කුමාර මිස්ටර් හැන්සම්. මගේ හදවතේ තියෙන හැම හැඟීමක්ම ඔයා ගාව විතරයි පීදෙන්නේ යොහානි. යොහානි. අම්මේ. හරි ඇති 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 අන්තිමට උම්මෙක්කුත් දුන්නා හැම හැඟීමක්ම එයා ගාව විතරලු පිහිදෙන්නේ. ඉතින් ඔය පිහිදෙන එක ගැන කතා කරද්දි මට මතක් වෙනවා දේවල් මං ඒවා කියන්න කැමති නෑ. නටි නටි. මං මෙයාට ඉස්සර වීඩියෝස් දැම්මා. ඊට පස්සේ අර කවුද සපුමල් ප්‍රොඩක්ෂන් ලත් එක්ක මෙයා ජොයින් වෙලා වැඩ ටික කරගෙන ගියානේ. එතකොට මටත් ඇවිල්ලා කට්ටිය දැන් බලපන් උඹ බැනපු උන් දැන් කොහොමද ඉන්නේ කියලා. දැන් මේ අලුත් වීඩියෝ එක මම පේනවනේ තත්ත්වය, මානසික තත්ත්වය. චූ බොණ්ඩයි මොනවාද තනපුඩු මිරිකණ්ඩයි. යොහානිගේ. හොඳයි කරගෙන යන්න බ්‍රදර්. Good luck. අපි මිනිස්සුන්ට බයින්නේ නෑනේ අපි හොඳ කියන්නේ. මිනිස්සුන්ට බයින්නේ නෑ, කාටවත්ම අපි බයින්නේ නෑ. අපි හොඳ විතරයි කියන්නේ. Nice.